Hi guys, අපි දැන් ඇවිල්ලා ඉන්නේ Ceylon Tea Museum එක බලන්න. එතකොට මේකේ විස්තර ටික අපි ඇතුළට ගිහින් දැන් මේක ක්‍රියාත්මක වෙන්නේ කොච්චර කාලෙ බඳා සෙකේන මියුසියම් එක ඉතින් වැඩකරන ෆැක්ටරි එක. බලන්න අපි කොහොමද කියනවා උඩින් ඩට් රෙස්ටෝරන්ට් එකේ තියෙන ෆ්‍රී ටී එකක් දෙනවා. ඒකට දැන් ෂොප් එකක් තියෙනවා. ඒකට දැන් 140ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. Thank you. දලු කම්බිය කියන්නේ සාමාන්‍යයෙන් තේ කර්මශාලාව පවත්වද්දී තේ වතු තියෙනවනේ. ඒකේ තේ වතු වල තැන් තැන් වල තමයි තේ දලු කඩන්නේ. ඉතින් තේ වත්තේ ඉඳන් දලු මේ වගේ කම්බිය මේ කොක්කුල තමන් කඩන දලු බෑග් එක මේ කොක්කුල දාලා ෆැක්ටරියට එනවා. එතකොට මේ දලු කම්බිය කියන්නේ තේ වත්තේ ඉඳන් ෆැක්ටරියට දලු බෑග් එල්ලලා එවන කම්බිය. දලු
අද අපිත් එක්ක ආවේ මේ හන්තානේ පිහිටලා තියෙන Ceylon Tea Museum එක නරඹන්න. එහෙනම් ඔයගොල්ලන්ගේ මේ ගැන අදහස් පහලින් කමෙන්ට් කරන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ නරඹන්න නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. like කරන්න, share කරන්න. ආයි නැවත ලස්සන වීඩියෝ එකකින් කමෙන්ට් කරන්න. bye.